දැන් මම තන්න උද්ධමනය සීග්‍රේන් පහල යනවා වසර අවසානයේ රටට හොඳ අතට එයි කියලා මේකේ ලස්සන කතාවක් කිව්වයි තමයි මේක තනි ඉලක්කමකට ගේන්න පුළුවන් වෙයි කියලා ඉවරලා වසර අවසානයේදී උද්ධමනය සීර 4ක් වැනි මට්ටමක පවතිනු ඇති බව ශ්‍රී කොළඹ මහ බැංකු ශ්‍රවණාගාරයේ පැවති තත්ත්වයේ මාධ්‍ය හමුවේ තමයි ඔහු සඳහන් කරන්නේ 4කට ගේන්න පුළුවන් කියන්නේ දැනට ලෝකයේ දියුණු රටවල් වල තියෙන තත්ත්වයට වඩා යුරෝපා රටවල තියෙන තත්ත්වයට වඩා පහළට ගේන්න පුළුවන් වගේ තත්ත්වයක් මොකද එහෙම කියන්නේ මොකද ලෝකී තත්ත්වයේත් එක්ක ඒගොල්ලන්ගේ උද්ධමන දැනට තියෙන තත්ත්වෙත් එක්ක වර්ධනයක් වෙලා තියෙන හින්දා ඉතින් කෙසේ වෙතත් මේක ගත්තොත් ඉතින් සමස්තයක් විදිහට 160 70 වට උඩින් හිටපු අගය තමයි මෙහෙම පහළට එන්නේ හැබැයි උද්ධමනේ පහළට එනවා තමයි හැබැයි ආර්ථිකයේ හැකිලිම කියන එක තමයි මෙතනදී කොච්චර දුරට දරන්න පුළුවන්ද කියලා හන්න වෙන්නේ ඔබට ඊයේ පඩිය හම් වෙන්නට ඇති රාජ්‍ය සේවයේ බොහෝ දෙනෙකුට ඊයේ පඩි හම්බුනේ නැහැ අද තමයි ඊයට පඩි හම් වෙන්නේ එතකොට පෞද්ගලික අංශයේ බොහෝ සේවකයන්ගේ කප්පාදු සිද්ධ වෙලා තිබෙනවා. ගන්න මුදලෙන් ගන්න වැටුපෙන් බැංකු පොලිය ණය ගෙවන්න විදිහක් නැති වෙලා තිබෙනවා. ඉතින් ඒකත් එක්ක තියෙන වියදම් වැඩිලා තියෙනවා. පඩියනුත් කැපිලා තියෙනවා. එතකොට පොලි අනුපාතික ඉහළ ගිහිල්ලා මේ ගෙවන ප්‍රමාණයත් වැඩිලා තියෙනවා.